හෙලෝ. හෙලෝ. හෙලෝ, ආයුබෝවන් මිස්. ආයුබෝවන්. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. මිස්, මිස්ගේ නම්බර් එක යෝජනා වෙලා තියෙනවා තරඟයකට. මිස්ට පුළුවන්ද අංක එක ඇතුළත් කරන්න අපි කිව්වහම? ඔව්, ගමටම ගිනි දෙන කෙනෙක්ට තමා පුළුවන් මේකට ඇප්ලයි කරන්න. ඉතින් ඔයාගේ නම්බර් එක යෝජනා වෙලා තියෙනවා. ආ එහෙමද? Thank you කතා කරාට. මිස්ට පුළුවන් තවත් අපේ ගමක් තියෙනවා ගිනි තියන්න. මිස්ට කැමති නම් අංක එක ඇතුළත් කරන්න. කොහෙද දන්නේ ගම? ගම නම් මීගමුව. මිස්ට පුළුවන් මීගමුවට ගිනි තියන්න. ඔව්. අපිට මේ නම්බර් එක ලැබිලා තියෙනවා ගමටම ගිනි දෙනවයි කියලා මිස්. මීගමුව උක්ත කරාම ඇතිද? ඔව් මිස්ට දැන් ඉතුරු වෙලා තියෙන්නේ මීගමුව විතරයි. මිස් වටේටම ගිනි ගෙඩි දෙනවලු. ඉතින් මිස්ට පුළුවන් අංක එක ඇතුළත් කරලා මේ තරඟෙට ඇප්ලයි කරන්න. පලයන් යන්න මුසල ගෑණි. හෙලෝ මිස්, මෙතන නෙමෙයි ගිනි තියන්න තියෙන්නේ. අංක එක ඇතුළත් කරා නම් මිස්ට හරියටම ලොකේෂන් එක දැනගන්න පුළුවන්. අංක දෙක එපාද? අංක දෙක ඔබන්න පුළුවන් මිස්ට වාඩි වෙලා කොහෙට හරි ගිනි තිබ්බට පස්සේ. ඉතින් මිස් කැමති නම්, ඔව් මිස් කැමති නම් තරු ලකුණ යොදලා අංක එක ඇතුළත් කරා නම් මිස්ට පුළුවන් අපේ තරඟෙට ඇප්ලයි කරන්න. මෝඩ ගෑණි ගිහින් තොග පුකට තියාගන්න. ගොන් ගෑණි. මිස් මෙහෙමයි, කරුණාකරලා සංවරව කතා කරන්න.